Hi guys. Hi guys, this Sun. And Anu. බබි ඔයා දැනන් හිටියද ලංකාවට තැනකට ස්නෝ වෙනවා කියලා? නෑනේ කොහෙද? ඕගොල්ලෝ දන්නවද? නැතුව ඇතිනේ. ඔයා දන්නවද? මන් නම් දන්නවා. අපි එනන් ගිහලා බලමුද? අපි යාළුවලට කියමු කොහෙද තියෙන්නේ හරි එන්නකෝ යන්න අපිත් එක්ක. ඉතින් ඔව් ඕගොල්ලෝ දකින්න ඇති අද අපි ඇවිත් ඉන්නේ ඇත්තම කිව්වොත් Excel World එකට නේද? එහෙනම් ඉතින් යමුනේ. ඉතින් මෙන්න තියෙනවා මේ Winter in Colombo කියන Snow World 2023 Excel World. Adult na. ඉතින් මෙතනින් එහාට අපිට යන්න හම්බුන්නේ නැහැ. ඉතින් 6 මාට තමයි ඕපනින් එක කියලා තිබුණේ. ඉතින් අපි ටිකට් එකත් අරන් ඔතනටලා හිටියා. ඉතින් මෙතනින් එහාට තමයි ඉතින් මේ ස්නෝ වර්ල්ඩ් එක තියෙන්නේ. මෙතන ටිකට් ඉෂුව කරනවා එකට 1500යි. ඇඩල්ට්ස්ලට කිඩ්ස්ලට නම් 1000ක් වගේ වෙන්නේ. ඉතින් මෙතන තව වෙනම ගේම්ස් වගේ තියෙනවා. මෙතන ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් රූල්ස් වගේක්. ඉතින් මේ රූල්ස් ටික කියවලා බලන්න ඉතින් ඕගොල්ලන්ට කියන්නේ ඇතුළට ගියාන් පස්සේ කරන්න එපා කියන දේවල් තමයි තියෙන්නේ. ඔව් තා පොලිමේ ඉන්න ඕනේ. තාම ගන්න නැහැ. ඉතින් මෙහෙම මේ විදිහට තමයි ඉතින් අපිට එන්න දුන්නේ. නේද? අපි ඉතින් මේ ඇවිත් ඉන්නේ සැටර්ඩේ දවසක. සැටර්ඩේ දවසක නම් සෑහෙන සෙනග ඇවිත් හිටියා. ඕගොල්ලන් ගිය දවසක නම් කොහොමද දන්නේ නැහැ. හැබැයි ඉතින් සැටර්ඩේ දවසේ නම් සෑහෙන සෙනග ඕගොල්ලන්ට පේනවා ඇති. සෑහෙන ඇවිත් හිටියා. ඔන්න ඇතුළට යන්න යන්නේ. කොයිස් අතර ගන්න. කොයිස් ඔක්කොම අතර ගන්න කැම් බීම තියලා එන්න. ඕකේ තොන්දනා. ඉතින් බලන්නකෝ අපි ඇතුළට ගියාට පස්සේ මොකද වුනේ කියලා. ඉතින් ඕගොල්ලන්ට පේන ඇති එදා දවසේ මෙතන මේ අපි හිතුවෙත් නෑ DJ එකක් එහෙම තිබුණා. ඉතින් ඕගොල්ලන්ටත් එහෙම දන්නේ නැහැ. ඉතින් අපි නම් ඉන්ටර්නෙට් වල එහෙම දැක්ක ගොඩක් අයට එහෙම තිබුණේ නැහැ. අපිට නම් මෙදා දවසේ DJ එකකුත් සෙට් වුණා සැටර්ඩේ දවසක. ඉතින් මේ ඊග්ලෝ එකේ ඉතින් ඕගොල්ලන්ට පේනවා ඇති ස්නෝ විදිහට. ඉතින් මෙතන නම් ඇත්තටම සබම් පෙන තමයි මේ පල්ලහැට දාන්නේ. ඉතින් අනිත් ඒවා ඔක්කොම අයිස් කැට තමයි තියෙන්නේ. ඉතින් අපි හිතනවා ඕගොල්ලොත් මෙතනට ආව නම් එහෙම නැත්නම් එන්න ඉන්නව නම් තවත් කල් තියෙනවා 31 වෙනකම් මේක තියෙනවා. එන්න අනිවාර්යෙන් එන්න ඇවිත් යන්න. මොකද මාර ෆන් එකක් තියෙන්නේ. ඕගොල්ලන්ට පේනවා ඇති අපි විතරක් නෙමෙයි මෙතන ඉඳපු හැමෝම වගේ මාර විදිහට එන්ජොයි කරා. ඉතින් ලංකාවේ ඇත්තම කිව්වොත් ස්නෝ නෑනේ. ඉතින් ඒ ස්නෝ ෆීලින් එක ඒ වගේම අයිස් තියෙනවනේ. ඉතින් ඒ ෆීලින් එක මෙතනින් ගන්න පුළුවන්. ඉතින් අවුරුද්දකට එකපාරක් වගේ තමයි මෙයාලා මේක arrange කරන්නේ. මිස් කරගන්න එපා. ඒක ඇවිත් බලන්න. ඕගොල්ලන්ට තව ඉස්සරහට අපේ වීඩියෝ එකෙන් බලා ගන්න පුළුවන් අපි කොහොමද එන්ජොයි කරේ කියලා. ඕගොල්ලන්ට මේ පේනවනේ මේ අයිස් කැට තමයි තියෙන්නේ. මෙතන තියෙන අයිස් වලින් නම් ඇත්තම කිව්වොත් ස්නෝබෝල්ස් හදන්න බෑ. ඉතින් මේ අයිස් වලින් නම් ඇත්තම කිව්වොත් ගහ ගන්න යන්න එපා. ඔළුව පැලෙයි. මොකද ඒ තරම් මේ ගල් වගේ අයිස් තියෙන්නේ. හැබැයි ඉතින් අපිට මාරාඩක් වුණා. අපි මැදකට ගියා. ඒ මැද එතන අයිස් ඒ කියන්නේ මැෂින් එකෙන් ඔයගොල්ලන්ට ඔය පේනවා ඇති විදිනවා. අපිට අයිස් වැදුනා සෑහෙන. ඒ කියන්නේ ඔළුව වලට එහෙන් ඇත්තම කිව්වොත් රිදෙනවා ඒව වැදුනහම. ඉතින් මේ අයිස් ගහනකට වඩා රිදෙනවා ඒ වදින පාරවල් සැරටම වදිනවා මැෂින් එකෙන්. ඔයාලටත් මේ වගේ වැඩක් වුණාද කියලා බලන්න කමෙන්ට් කරගෙන යන්න. ඉතින් අපිට නම් මාර වැඩේ උනේ වදිනා ඉවරයක් නෑ අයිස් කැට මැෂින් වලින්.
ඉතින් සැට්ඩේ දවසක ඔයගොල්ලෝ ඇවිත් හිටියේ නම් ඉතින් DJ එකක් තියෙන නිසා හොඳට එන්ජොයි කරලා යන්න පුළුවන් ඩාන්ස් කරන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලන්ට පේනවා ඇති මේ සෑන් සෙනඟක් ඇතුලේ හිටියා. ඉතින් තවත් එළියේ ඊටත් වඩා සෙනඟ ඉන්න බලන්න. ඉතින් ඔයගොල්ලන්ට උපරිම පැයක් තමයි මෙතනට දෙන්නේ. විනාඩි 45ක් වගේ. ඉතින් ඊට පස්සේ යන කට්ටිය බලලා තමයි එළියේ ඉන්න කට්ටියව ඇතුළට ගන්නෙ. ඕගොල්ලන්ට ඉතින් පේනවා ඇතිනේ සෑහෙන කට්ටිය මේ අයිස් ඉග්ලෝ එකට ඇවිත් හිටියා. ඉතින් බලන්න එක්සල් වර්ල්ඩ් එකේ තියෙන ඉතින් පිරෙන්න හිටියා. ඉතින් අපි දැක්ක හැටියට නම් ගොඩක් දුරට ඉන්ටර්නෙට් වල එහෙම තිබුණේ හැටියට නම් අද වගේ දවසක තමයි මේ සැටර්ඩේ දවසක තමයි ෆුල්ම හිටියේ මේ ඉග්ලෝ එකේ. ඕගොල්ලන්ට පේනවා ඇති සෑහෙන ෆුල් ක්‍රවුඩඩ්. මෙන්න මෙතනින් තමයි අර දුම වගේ එන්නේ මීදුම වගේ ෆීල් එක අපිට දැනෙන්න. ඉතින් දැන් අපි ඔය ඉවර වෙලා එළියටත් ආවා. ඉතින් අපි හොඳටම නෑවා අයිස් වලින්. ඇත්තටම කිව්වොත් ඉතින් වතුරේම මොනවා වුණත් ඉතින් මේ ඔයගොල්ලන්ට පේන්නේ ඉතින් තවත් මේ ඉග්ලෝ එකට යන්න ඉන්න කට්ටිය ඉතින් සෑහෙන පිරෙන්න ඉන්නවා. සෑහෙන ඉතින් අපි යනවා බායි හැමෝම අලුත් වගේ. ඉතින් සෑහෙන කට්ටිය ඉන්නවා මේ ස්නෝ වර්ල්ඩ් එකට යන්න. ඉතින් ඇත්තම කිව්වොත් අද DJ එකකුත් තිබුණා. ඕගොල්ලන්ට කලින් DJ එකක් තිබුණාද දන්නේ නැහැ. එහෙනම් ඉතින් අපි යනවා බායි. ඕගොල්ලෝ 30 කල් වලට ආවේ නැත්තම් මේක 31 වෙනකම් තියෙනව නේද? ඔව් ඊට කලින් එන්න. ඔව් එන්ජොයි කරලා යන්න. මේ සෑහෙන පොලිම ඕගොල්ලන්ට පේනවා ඇති. ඔයාට හොඳට සෙල්ලෙලා දාන්න. ඔව් අපි හොඳටම දෙමුණා. බයි බයි. බයි. එහෙනම් ඉතින් අපි යනවා හැමෝම අලුත්ම vlog එකකින්. ඉතින් මේ බලා ගන්න පුළුවන් ඕගොල්ලන්ට ඉතින් එක්සල් වර්ල්ඩ් එකෙන් හදපු ලොකුම නත්තල් ගහ ඒගොල්ලන්ගේ රැයට ලස්සනයි ඇත්තම කිව්වොත්. එහෙනම් ඉතින් බයි බයි.